Hi Alone, kamadai alate. Charlie Lovebirds YouTube page ekata wala sadarayen piligannawa. Ada api katha karanne tika wenas deyak. Ada travel video ekak neve. Api kalin dawasek oyalata kiyuwa Germany e thiyena naraka dewal 10ak gana neida. Germany ta ennepa kiyala thamai api denme. Godak katti ewa atta kiyala piligatta European countries godakata eka atta kiyala godak aya kiyala thibuna. ඉතින් කට්ටිය එක බල ඩිමෝටිවේට් වුණා නම් අනේ අපිට නම් යන්න හොඳ නැහැ ජර්මනියට වගේ කියලා හිතුණා නම් ඒ හැට තමයි මේ වීඩියෝ එක කරන්න ඇත්තටම ජර්මනියේ තියෙන හොඳ දේවල් මොනවාද අපි මේක දැම්මේ කැනඩාවට නවසීලන්තයට වඩා ජර්මනියට හොඳ ජර්මනිය හොඳ ඇයි කියලා ඒක එහෙම කියන්න හේතුව තමයි ලංකාවේ ගොඩක් දෙනෙක්ගේ නැඹුරුවක් තියෙනවා නේද මේ කැනඩාව නවසීලන්තය වගේ රටවල් තෝරගන්න තමන්ගේ ඊළඟ ඩෙස්ටිනේෂන් එක විදියට ඊළඟට ජීවත් වෙන රට විදියට ඒ අය ගොඩක් අය ටිකක් අපිට හිතුණේ ආ රැල්ලට යනවා වගේ නිකන් හිතුණා. ඇත්තටම ජර්මනියත් සෑහෙන්න හොඳ රටක් ජීවත් වෙන්න. අපි අද මේ කතා කරන්න උත්සාහ කරන්නේ ඒ නවසීලන්තයේ කැනඩාවට වඩා ජර්මනිය මොනවාද තියෙන වාසි. අපි ඒ සම්බන්ධ පොඩි රිසර්ච් කීපයක්ම කරා, වෙබ්සයිට් අනම්මනම් දේවල් රිෆර් කරා. අපි මේ දේවල් වලත් එක බෙදා ගන්නවා. මොනවාද ජර්මනියේ තියෙන වාසි කියලා තමයි අද අපි කියන්න උත්සාහ කරන්නේ. හැබැයි කැනඩාවේ නවසීලන්තයේ ජීවත් වෙන අපේ යාළුවෝ ඉන්නවනම් එයාලා මේකට ටිපර්ලා අපිට බැනගෙන ඉන්න එපා. හැම රටේම හොඳ නරක තියෙනවා. අපි කලින් වීඩියෝ එකේ ජර්මනියේ තියෙන නරක දේවල් ගැන අපි කතා කරා. සාපේක්ෂ දේවල්. සාපේක්ෂ දේවල්. ඔව් අද අපි කතා කරන්න හදන්නේ කැනඩාවට නවසීලන්තයට වඩා මොකද අපි ඒ රටවල් දෙකම තෝරගන්න හේතුව ගොඩක් අය ඒ රටවල් දෙක ටාගට් කරලා තියෙන නිසා ඒ රටවල් දෙකට වඩා ජර්මනිය හොඳ ඇයි කියන මෙන්න මේ හේතු ගැන තමයි අද අපි කතා කරන්න හදන්නේ. පළවෙනි එක තමයි ජර්මනියේ පිහිටීම. ජර්මනිය තියෙන්නේ මධ්‍යම යුරෝපේ, සෙන්ට්‍රල් යුරෝප් එකේ. රටවල් කීපයක්ම කොයි කීපයකටම මායිම් වෙලා තියෙන රටක් තමයි ජර්මනිය කියලා කියන්නේ. කැනඩාව, නවසීලන්තය වගේ බැලුවම ඒවා හුදකලා රටවල්. කැනඩාවට ළඟින්ම තියෙන රට US, ඇමරිකාව, නවසීලන්තය දූපත් රටක්. ඉතින් එහෙම බැලුවම ළඟම තියෙන රට ඕස්ට්‍රේලියාව. හැබැයි ජර්මනිය එහෙම නෙවෙයි. රටවල් ගොඩකට වැඩි වෙලා තියෙන නිසා අනිත් රටවල් වලට බොහොම ඉක්මනට යන්න පුළුවන්. ඒ වගේම යුරෝපා සංගමේ රටක් නිසා යුරෝපා සංගමේ රටවල් 27ටම ජර්මනියේ ෂෙනගන් වීසා එක තියෙනවා නම් ඕන එකකට යන්න පුළුවන් වීසා ගන්න නැතුව. ඒ වගේම ඒක ෂෙනගන් ස්පේස් එකේ රටක් නිසාම ෂෙනගන් ස්පේස් එකේ අනිත් රටවල් 4ටත් යන්න පුළුවන්. රටවල් 31ක් වීසා නැතුව යන්න පුළුවන් ජර්මනියේ වීසා එකක් තියෙනවා. ඒ කියන්නේ ජර්මනියට ආවොත් ට්‍රැවල් කරන කෙනෙක්ට නම් කැනඩාවට නවසීලන්තයට වඩා සෑහෙන්න වැදගත් ජර්මනියේ පිහිටීම ඕන තැනක ට්‍රැවල් කරන්න පුළුවන් බොහොම පහසුයි. ඔලට බැලුවම් පේනවා මේ ජර්මනි පිහිටීම විශේෂයෙන්ම අපි ඉන්න මියුනික් වලට ගොඩක්ම ළඟයි ඔස්ට්‍රියා, ස්විට්සර්ලන්ඩ් ඒ වගේම මෙතන පොඩි රටක් තියෙනවා ලීක්ටන්ස්ටයින් ඒ රටවල් කීපෙම අපිට අය 3ත් 4ත් වගේ අතර කාලයකින් යන්න පුළුවන් ට්‍රේන් එකේ යන්න පුළුවන් අපි මේ විදිහ තාම ජර්මනියට ඇවිල්ලා මාස 4ක් 5ක් වගේ වෙන්නේ ඒ මාස 4ට 5ට අපි ඔස්ට්‍රියා වලට ගියා ලික්ටන්ස්ටයින් වලට ගියා ස්විට්සර්ලන් වලට ගියා ඒ වගේම ප්‍රාග් වලට ගියා චෙක් රිපබ්ලික් වලට ඔයාලා මියුනික් වල නැතුව වෙනත් නගරයක හිටියත් දැන් ෆ්‍රැන්ක්ෆර්ට් වගේ හිටියත් ලක්සම්බර්ග් බෙල්ජියම් වගේ රටකට ඉක්මනට යන්න පුළුවන් ෆ්‍රාන්ස් වගේ රටකටත් යන්න පුළුවන් ඒ වගේම බර්ලින් වල ඉන්නවා නම් පොලන්ඩ් වගේ රටකට ඉක්මනට යන්න පුළුවන් හම්බුර්ග් වල ඉන්නවා නම් ඩෙන්මාර්ක් වගේ රටකට යන්න පුළුවන් කොලොන් වල ඉන්නවා නම් බෙල්ජියම්, නෙදර්ලන්ඩ්, ලක්සම්බර්ග් රටවල් වලට ඉක්මනටම යන්න පුළුවන්. ඒ වගේ ජර්මනියේ මේ පිහිටීම ගොඩාක් වැදගත් මේ යුරෝපීය ගොඩාක් රටවල් වලට යන්න පහසුවෙන්ම යන්න පුළුවන්. ඊළඟ එක බලමු. හරි. අපි බලමු දෙවෙනි කාරණාව මොකක්ද කියලා. ඒක නවසීලන්තයෙන් ටිකක් අදාළ වෙන්නේ නැති කාරණයක්. උෂ්ණත්වය. ඒ කියන්නේ හිම වැටෙන එක ගැන ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් කැනඩාවේ අපි අහලා තියෙන විදිහට නම් මේ සාමාන්‍යයෙන් මයිනස් උෂ්ණත්වය ටික සෑහෙන කාලයක් තියෙනවලු වින්ටර් එක සාමාන්‍යයෙන් පුරාවටම වගේ මයිනස් උෂ්ණත්වය තියෙනවා. නමුත් ජර්මනියේ මයිනස් උෂ්ණත්වය තියෙන්නේ හරිම අඩු කාලයයි. සමහර දවස් වල දවස් දෙකක් තුනක් මයිනස් තිබිලා හපව මේ දනාගේකට එනවා. සාමාන්‍යයෙන් හිම ඉක්මනටම දිය වෙලා යනවා. දවස් දෙකක් තුනක් හිම වැටෙනවා. ආය වැටෙන්නේ නැතුව තියෙනවා සති දෙකක් තුනක් හිම වැටෙන්නේ නැතුව තියෙනවා සාමාන්‍යයෙන් අපිට දරා ගන්න පුළුවන්
උපරිම -5-6-7 වගේ ගානකට තමයි යන්නේ. ඒකත් සාමාන්‍යයෙන් දවසින් දෙකකින් වෙනස් වෙනවා. ආපහු ඒක එනවා සාමාන්‍යයෙන් මේ ධන එකකට එන්න පුළුවන්. එනවා අනිවාර්යයෙන්ම. ඒ නිසා ඒ වගේම හැමදාම අපිට හිම වැටෙන්නේ නැහැ. දැන් අපි ඒක විතර තියෙන හින්දා දන්නවා. මේ සම කියන්නේ හිම වැටිලා ටික දවසක් ඒක දවස් දෙකක් එන්ජොයි කරපුවාම හිම දියවිලා ගිහිල්ලා. හැබැයි ඒක නිසා කැනඩාවට සාපේක්ෂව ගත්තාම ජර්මනියේ හිම වැටෙන එක ඒ දේවල් අතින් ගත්තාම මම කියන්නේ අපි වගේ කෙනෙක් ජීවත් වෙන්න හොඳයි කියලා මේ ටිකක් හිතෙනවා. ඊළඟ කාරණාව තමයි හෙල්ත් කෙයා ෆැසිලිටීස්. සාමාන්‍යයෙන් ගොඩක් අය කියනවා ජර්මනි හෙල්ත් කෙයා සිස්ටම් එක හොඳයි කියලා. ඒ වගේම අපි පොඩ්ඩක් වෙබ්සයිට්ස් කීපයකම ගිහිල්ලා රිසර්ච් පොඩ්ඩක් කරලා බලුවා. එහෙම එකෙන් වගේ කියන්නේ ජර්මනියේ හෙල්ත් කෙයා සිස්ටම් එක ගොඩක් හොඳයි කියලා නවසීලන්තෙට කැනඩාවට වඩා. ග්‍රෝප් රටක සොෆ්ට්වෙයාර් ඉන්ජිනේර් ජොබ් එකක් හොයාගන්න වීඩියෝ එකේදී අපි කිව්වා ඒ රටවල කොස්ට් ඔෆ් ලිවිං හොයන්න හොඳ සයිට් එකක් තමයි මේ නම්බියෝ කියන සයිට් එක. ගොඩක් අයගේ ඩේටා සෝස් පදනම් කරගෙන ගොඩක් යූසර්ස්ලගේ ඩේටා ඉන්පුට් අරගෙන තමයි මේකේ අවුට්පුට් එළියට දෙන්නේ. රිසර්ච් එකක් වගේ කරන්න හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ අපි කම්පයර් කරලා බලුවාට පස්සේ ජර්මනිය සහ කැනඩාවේ හෙල්ත් කෙයා කොහොමද කම්පයර් වෙන්නේ කියලා බලුවාට පස්සේ මෙන්න මෙහෙම තමයි එයාලගේ ඉන්ඩිකේෂන්ස් දෙන්නේ. හෙල්ත් කෙයා සිස්ටම් ඉන්ඩෙක්ස් එක ජර්මනි වල 72.15ක් පෙන්නනවා. කැනඩාව වල පෙන්නන්නේ 72.09. ඔයාලට අපි ලින්ක් එක දාන්නම් පල්ලෙහායි මේ ගෝ ත්‍රූ කරලා බලන්න පුළුවන් එක එක ඉන්ඩෙක්සස් කොහොමද එයාලා මැන්නේ කියලා එයාලා අරගෙන තියෙන ඩේටා මේ විදිහට. ඒ වගේම ජර්මනි සහ නිව්සීලන්ඩ් වල හෙල්ත් කෙයා සිස්ටම් කම්පයර් කරලා බලුවොත් ජර්මනි වල 72.15ක් පෙන්නනවා. කලින් වගේම තමයි ඒක වෙනසක් වෙන්නේ නැහැ නේ. නිව්සීලන්ඩ් වල 71.13යි පෙන්නන්නේ. ඒත් ජර්මනි වලට වඩා නිව්සීලන්ඩ් අඩුයි. ඒකත් ලින්ක් එක අපි පල්ලෙහෙන් දාන්න. මේ වගේ තව සයිට්ස් කීපයකම ඔයාලා බැලුවොත් ඔයාලට හොයාගන්න පුළුවන් ජර්මනි වල හෙල්ත් කෙයා සිස්ටම් එක නිව්සීලන්තයට සහ කැනඩාවට සාපේක්ෂව හොඳ තත්ත්වයක තියෙනවා කියලා. හරි. ඊළඟ කාරණේ තමයි අපි වෙබ්සයිට් කීපයකම බැලුවා ඒකේ කරුණු අනුව නවසීලන්තයට කැනඩාවට සාපේක්ෂව ජර්මනියේ ආරක්ෂාව කියන එක අතින් හොඳයි. අපි ඒක ගැනත් කරුණු ටිකක් බලමු. අපි කලින් කිව්ව අර නම්බියෝ කියන සයිට් එකේම අපි කම්පයර් කරලා බලමු ජර්මනිය සහ කැනඩාවේ ක්‍රයිම් රේට්ස් කොහොමද කියලා. ඉස්සෙල්ලා බලමු ජර්මනිය සහ කැනඩාව. සේෆ්ටි ඉන්ඩෙක්ස් එක ජර්මනිය 62.42ක් කියලා පෙන්නනවා. කැනඩාවේ 55.63. සේෆ්ටි ඉන්ඩෙක්ස් එක කැනඩාවේ ජර්මනිට වඩා අඩුයි. ඒ කියන්නේ එහෙම බලනකොට ජර්මනිය කැනඩාවට වඩා සේෆ්ටි පැත්තෙන් ඉහළින් ඉන්නවා. මේක එක එක මට්ටම් වල ඉන්ඩෙක්සස් අරන් තියෙනවා. ලෙවල් ඔෆ් ක්‍රයිම්, ක්‍රයිම් ඉන්ක්‍රීසිං ඉන් ද පාස්ට් 3 ඉයර්ස් ඔය වගේ ගොඩාක් දේවල් තියෙනවා. සේෆ්ටි වර්කින් අලෝන් ඩියුරින් ඩේලයිට්, සේෆ්ටි වර්කින් අලෝන් ඩියුරින් නයිට් ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. ඒ දේවල් කම්පයර් කරලා බලනකොට ගොඩක් දේවල් වලින් ජර්මනි ඉස්සරහින් ඉන්නවා. සාපේක්ෂව සමස්ත ඉන්ඩෙක්ස් එකෙන්ම ජර්මනි කැනඩාවට වඩා ඉස්සරහින් ඉන්නවා. ඊළඟට බලමු ජර්මනි සහ නිව්සීලන්ත. ජර්මනි ඉන්ඩෙක්ස් එක 62.42යි, නිව්සීලන්ත ඉන්ඩෙක්ස් එක 54.03යි. ඒකත් අර වගේම ගොඩක් ඩීටේල් කම්පයර් කරලා බලලා තියෙනවා. මේ සේරම කම්පයර් කරලා බලනකොට ජර්මනි නිව්සීලන්තට වඩා ඉහළින් ඉන්නවා. ඊළඟ කාරණාව තමයි cost of living. ඒ කියන්නේ මේ එක එක රටවල ජීවත් වෙන යන ඉවේදම කම්පයර් කරලා බලුවට පස්සේ ජර්මනිය අනිත් රටවල් දෙකට වඩා නවසීලන්තයට කැනඩාවට වඩා ගා කොන්ද ස්ථාවරයක ඉන්නවා. අපි බලමු ඒ ගැන විස්තර මේ වෙබ්සයිට්ස් වල. හරි. අපි කලින් කිව්ව සයිට් එකෙන් බලමු ජර්මනි සහ කැනඩාවල cost of living කොහොමද කියලා. හැබැයි මේ සයිට් එකේ ඕවරෝල් අයිඩියා එකක් ගන්න අමාරුයි. ටිකක් ඩීටේල් විස්තරයක් තමයි තියෙන්නේ. කොහොම වුණත් මේකේ තියෙනවා consumer price in Canada 6.5 5.5ක් ගවර්මෙන්ට් වඩා වැඩිලු, ඉන්ක්ලූඩින් රෙන්ට් එකත් එක්කම 13.4ක් වැඩිලු ජර්මනියට වඩා. ඒ වගේ කීපයක්ම මෙතන විස්තර කීපයක් තියෙනවා. තව සයිට් එකකට ගිහින් බලමු අපි. Google කරාම වෙන සයිට් තමයි මේවා. ඒකෙත් තියෙන විදිහට cost of living 1826ක් යනවලු 1% කැනඩාවල, වුණාට ජර්මනි 1442යි කියලා තමයි කියන්නේ. ඒ වගේ ගොඩාක් මෙතන කම්පැරිසන් තියෙනවා. අපි මේවල ලින්ක් පල්ලෙහෙන් දාන්නම්. ඊළඟට බලමු ජර්මනිය සහ නවසීලන්තය.
නම්බියෝ එකේ තියෙනවා එක එක ඒවා කම්පයා කරලා තියෙනවා කන්සියුමර් ප්‍රයිස් ඉන්ක්ලූඩින් රෙන්ට් අනම්මනම් රෙන්ටල් ප්‍රයිස් ඒ සේරම කම්පයා කරලා බලනකොට හැම එකක්ම වගේ නිව්සීලන්ඩ් වල ජර්මනියට වඩා වැඩි හැබැයි පර්චේසින් පවර් එක අඩුයි කියලා තියෙනවා ජර්මනියට වඩා නිව්සීලන්ඩ් වල තව වෙබ්සයිට් එක බලමු ඒකේ තියෙන හැටියටත් නිව්සීලන්ඩ් වල 1718ක් යනවා cost of living per one person ජර්මනිය 1442යි කියලා තමයි තියෙන්නේ ඒ වගේ ගොඩක් කම්පයා කරලා තියෙනවා කම්පයා කරලා බලුවට පස්සේ එතනදිත් නවසීලන්තයට වඩා ජර්මනිය cost of living එක අඩුයි කියලා තමයි අපිට පේන්නේ හරි අපි බලමු ඊළඟ කාරණේ ඊළඟ කාරණේ තමයි මෙහි higher educations වලට යන cost එක يعني වියදම ගැන ගත්තොත් අනිත් රටවල් දෙකට සාපේක්ෂව හරිම අඩු ගන්න සමහර ඒවා නොමිලේ සමහර ඒ වගේදී අපතර ටියුෂන්ස් තියෙන ඒවා නොමිලේ තියෙනවා එහෙම නැත්නම් ඒවට ගෙවන්න ඕන ඒවා තියෙනවා නම් ඒවට ගෙවන ගාන හරිම අඩු ගානක් තියෙනවා higher education වලට ජර්මනිය ගොඩාක් හොඳ රටක් කියලා අහලා තියෙනවා ඒ වගේම higher education වලට ගොඩක් අය ජර්මනියට එනවා compare කරලා බලුවට පස්සේ higher education වලට යන cost එක ජර්මනි සහ කැනඩාවේ cost එක කොහොමද කියලා compare කරලා බලුවට පස්සේ Google එකෙන් අපිට මෙන්න මේ වගේ ඉන්ඩෙක්සස් ටිකක් දෙනවා room and living expenses 10,000 අතර කැනඩාවේ යනවලු ජර්මනියේදී 8,640ක් වගේ යනවලු ඊට පස්සේ ටෝටල් එක 20,000 අතර වගේ යනවලු අවුරුද්දට ජර්මනියේදී 8,790ත් 28,640ත් වගේ අතර ගානක් යනවා කියලා තියෙනවා මේ මේක වෙබ්සයිට් එකකින් තමයි කම්පැරිසන් කරගෙන තියෙන්නේ තව වෙබ්සයිට් එකක් තියෙනවා expatrio.com කියලා एक गिहिला बेलवाट पास ट्यूशन फीस कंपेयर कर बलन कोट प्राइवेट यूनिवर्सिटीज इन जर्मनी कैन ऑलसो कॉस्ट लेस दैन कैनडा इवागे मैं विस्तार बढ़ाती ना अभी मे साइट्स लिंक्स पल्ले इलाट अभी न्यूजीलैंड एंड जर्मनी कंपेयर कर बेलवत एक मेहमती है ट्यूशन फीस आर जनरली मच लोअर दैन इन अदर यूनिवर्स अदर कंट्रीज के लिए पब्लिक यूनिवर्सिटी ट्यूशन फीस आय कराने नदी तरह तमय मेहि हम गुड़ अड़ मुद्दा तमय आय कराने मे वेबसाइट गील बेलो पास कथा कीलती कोमना हाई एडुकेशन आना वियदम जर्मनी कैनडा सह नवसीलांध्र सापेक्ष गुड़ अड़ी कीलतमय मे गुड़ सैट लिंक अब दिनगा पुलवा मे एवगेम पौला क्वेश्चन जीवत्न लोके हम रटवल लिस्ट कराट पास्से ए लिस्ट के जर्मनी नवसीलंते सा कैनडा वड़ वड़ा इहल रैंक एक्कट विला तीना अप वेबसाइट के पे कम मेक बेलुआ बलो मे आई एम एक्सपेक्ट के ना साइट के मेक तीना 10 बेस्ट कंट्रीज टू स्टार्ट फैमिली इन 2023 फर्स्ट पलनिस्ताने नॉर्वे सिंगापुर डेनमार्क आइसलैंड फिनलैंड पोलैंड हत्तनिस्ताने जर्मनी वट लबिला तीना अट्टवनिस्ताने तमाय नवसीलंते लबिला तीनी मे मूल दहायात्र कैनडा हेम कंपेयर कर बेलोट पास नवसीलांत सह कैनडा वेनक जर्मनी इन तब वेबसाइट टेक बल मेक तीन 25 बेस्ट कंट्रीज इन द वर्ल्ड टू रेस फैमिली तन विसीपा क्रैंकर तीन मैं तन अटम तीन ऑस्ट्रेलिया स्लोवेकिया चेक रिपब्लिक नेदरलैंड न्यूजीलैंड जर्मनी जर्मनी एक हत्या स्थानीय तीन पॉइंट दहाँ नवसील अंतर एक दहाट अक्तमें कैनडा तीन उड़ट हमने कुमारी हेम कंपेक बेलोट बस्ते पौला क्वेश्चन जीवत्न हट वाल अतरी नवसील अंत सह कैनडा इहल तेना जर्मनी अट हम तीन इलां कारण लोके आर्थिक बलवत लिस्ट करो लोके हायस्ट इकोनॉमी तीन रटवा लिस्ट करो हेम जर्मनी हतरने स्थाने गल अभी वेबसाइट की पे कम बल वर्ल्ड डेटा डॉट इन फोन दिदासके रेटिंग स्थान यूएस पलनी स्थाने चाइना देवनी स्थाने जपैन तुंगनी जर्मनी हतरनी स्थाने मेक लिस्ट कर लीन एटिंग इंडिया यूके फ्रांस कैनडा नमी स्थाने अरगन तीन इवगेम न्यूजीलैंड तीन पनस्वी स्थाने तब वेबसाइट टेक बेलव इन्वेस्टोपीडिया एक यूएस पलनी स्थाने चाइना जपैन जर्मनी हतरनी स्थाने तीन
එකෙත් කැනඩා මේ විදිහට ඊට ගොඩක් යටින් තියෙන්නේ න්ියුසීලන් මේ මුල් ලිස්ට් එකේ නැහැ ටෝටල් ග්ලෝබල් ඉකොනොමි එකෙන් 104.39ක් ජර්මනියකට ජර්මනි වලට අයිති වෙලා තියෙනවා ඒ කියන්නේ හතරවෙනි ස්ථානයේ තවත් වෙබ්සයිට් එක බැලුවොත් business insider.in ඉන්දියා වෙබ්සයිට් එකක් ඒකෙත් බැලුවොත් US 1 China 2 Japan 3 Germany 4 කැනඩා 9වෙනි ස්ථානය මේ විදිහට වර්ග කරලා තියෙනවා ඒකත් තවත් ගොඩක් ලොකු හේතුවක් ජර්මනි ආර්ථික වශයෙන් හොඳ ශක්තිමත් තැනක ඉන්න හොඳ ආර්ථික බලවතෙක් නිසා ඒකත් ජර්මනිය අනිත් රටවල් දෙකට සාපේක්ෂව හොඳ වෙන්න තවත් ලොකු හේතුවක්. ඉතින් ඔන්න ඕවා තමයි කැනඩාවට නවසීලන්තයට සාපේක්ෂව ජර්මනිය තියෙන හොඳ දේවල්. හැබැයි මේ ඔක්කොම හොඳ පැත්තකට යනවා ලැන්ග්වේජ් එක බලනකොට. මොකද නවසීලන්තේ කැනඩාව දෙකේම යූස් වෙන්නේ ඉංග්‍රීසි. මේ යූස් වෙන්නේ ජර්මන්. ඒ ලැන්ග්වේජ් බැරිය එක තියෙනවා ඇත්තටම. අනිත් අවාසිය තමයි වාහනේ පදින පැත්ත. ඒකත් ලොකු අවාසියක් ජර්මනි. ඉතින් ඔන්න ඔය වාසිය අවාසිය ටිකක් කම්පයර් කරලා බලලා තමන්ගේ ඊළඟ ඩෙස්ටිනේෂන් එක තෝරගන්න උදව්වක් වෙයි කියලා හිතලා තමයි මේ වීඩියෝ එක අපි කරන්න හිතුවේ. ඉතින් එහෙනම් අපි අද ගිහිල්ලා එන්න. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙමු. තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එකත් තලම තියාගන්න. අපි වීඩියෝ එක දාපු ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න. Ciao.